කුසල් ජනිත් කියන ක්‍රීඩකයාට ආසයි මොකද අත්දැකීම් එක්ක මේ තරගාවලියේ ක්‍රීඩා කරන්න පුළුවන් නිසා එංගලන්ත කණ්ඩායමට ලොකු හැකියාවක් තියෙනවා අවසන් තරගයේ සඳහා ක්‍රීඩා කරන්න. වනිදු ලොකු පෙරලියක් කරයි තීක්ෂණ සමග යුතු වෙලා. අතනම චාමික කරුණාත්න දුෂ්මන්ත චමීර චරිත් අසලංක කියන ක්‍රීඩකයන් තුන්දෙනාම මං හිතන්නේ දැන් අපිට අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් වල තියෙන සම්පත් තුනක්. වාසය ඉතාමත් හොඳ ක්‍රීඩකයෝ හරි මාර්ගේ අරන් යන්න පුළුවන්. එනේ පන්දු යවන්නන්ට විතරක් නෙවෙයි පිටකරු ගැනත් හොඳට අධ්‍යයනය කරන්න පුළුවන්. දක්ෂ පුහුණු කරුවෙක්. T20 World Cup එකේ අපේ කඩෝ රකින්න විය යුත්තේ මම හිතන්නේ මෙහෙමයි දැන් අවසාන T20 තරගාවල අපේ කඩෝ රකින්න විදිහට කටයුතු කරන ක්‍රීඩකයා තමයි ආරම්භ පිටකරුව විදිහට කටයුතු කරේ. ඉතින් මම හිතනවා මෙතන ආරම්භ පිටකරුවා කියන තැනට කුසල් ජනිත් පෙරස් කාලයක ඉඳන් ක්‍රීඩා කරනවා මම හිතන්නේ ආබාධකින් එළිය ඉන්නේ. හැබැයි මිනොත් බානුක අන්තිම තරගාවලියේ හොඳින් ක්‍රීඩා කරා. ඉතින් මගේ පෞද්ගලික අදහස මම කුසල් ජනිත් කියන ක්‍රීඩකයාට ආසයි මොකද අත්දැකීම් එක්ක මේ තරගාවලියේ ක්‍රීඩා කරන්න පුළුවන් නිසා. අවස්ථාව හැමෙන්න පිටිකරව වෙන අනිවාර්යෙන් වර්තමාන කණ්ඩායම ක්‍රීඩා කුසල් ජනිත් අනිවාර්යෙන් ක්‍රීඩා කරනවා නම් ඉතින් කඩු රකින්න තමයි කණ්ඩායමෙන් ඉවත්විය යුතු කියලා මගේ අදහස. මොකද ආරම්භක පිටිකරුවෙක් විදිහට තමයි කුසල් ජනිත් ක්‍රීඩා කරන්නේ. ඔව් T20 World Cup එකේ අවසන් තරගය සඳහා හිතන කණ්ඩායම් දෙක මම හිතන්නේ ශ්‍රී ලංකාවේ විතර මම ශ්‍රී ලංකා කණ්ඩායම අවසන් තරගයට එයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මගේ ලොකු විශ්වාසයක් තියෙනවා එංගලන්ත කණ්ඩායම අන්තිම තරගාවලියේ ක්‍රීඩා කරපු විදිහට එංගලන්ත කණ්ඩායමට ලොකු හැකියාවක් තියෙනවා අවසන් තරගය සඳහා ක්‍රීඩා කරන්න. ඒ 2020 World Cup එකේ පෙරලිකාරත් දඟපන්දු යවන්න. මම හිතනවා ඔය කියපු නන් තුනෙන් වනිදු හසරංග පොඩ්ඩක් අපි දාන්න ඕනේ වෙනම කැරක්ටර් එකකට. මොකද කාලයක් තිස්සේ ඉඳන් ලංකා වෙනුවෙන් ක්‍රීඩා කරන තරඟවල හොඳටම කරන ක්‍රීඩකයා මම. හැබැයි ඊයේ අවසන් තරඟයේ නරඹනකොට මම දැක්කා අර තීක්ෂණ මල්ලි. ඉතින් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා. මම හිතනවා වනිදු ලොකු පෙරලියක් කරයි තීක්ෂණ සමග යුතු වෙලා. ඇත්තටම චාමික කරුණාත්න දුෂ්මන්ත චමීර චරිත් අසලංක කියන ක්‍රීඩකයන් තුන්දෙනාම මං හිතන්නේ දැන් අපිට අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් වල තියෙන සම්පත් තුනක් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරන, ඒ කියන්නේ දක්ෂ ක්‍රීඩකයෝ වගේම හරිය මන් කොහොමද සිටුේෂන් ප්ලේයර්ස් ලා, ඒ කියන්නේ අවස්ථාන අනුකූලව පහර දෙන ක්‍රීඩකයෝ, පහර දෙන සහ ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ. ඉතින් මම හිතන්නේ ඉතාමත් හොඳ ක්‍රීඩක තුන්දෙනෙක් හොඳ අනාගතයක් තියෙනවා ඔය අනවිත ක්‍රීඩා කරන ගියොත්. පුහුණුකරුවෙක් විදිහට වාසය ඉතාමත් හොඳ පුහුණුකරුවෙක්. මම හිතන්නේ මම වාසය තරඟ අපිත් එක්ක ක්‍රීඩා කරන වාසයත් මම ක්‍රීඩා කරලා තියෙනවා. වාසය පුහුණු කරන මම ඔහුත් එක්ක සහභාගී වෙලා තියෙනවා. ඉතින් මම වාසය ඉතාමත් හොඳ ක්‍රීඩකයෝ හරි මාර්ගේ අරන් යන්න පුළුවන්. එනේ පන්දු යවන්නන්ට විතරක් නෙවෙයි පිටකරු ගැනත් හොඳට අධ්‍යයනය කරන්න පුළුවන් දක්ෂ පුහුණුකරුවෙක්.